මිනිස් සිතකට සිතන්නට බුදු ගුණ තරම් වටිනා දෙයක් ලොව අන් කිසි තැනක නැති තරම්. ජීවමාන බුදුරුව දකින්නට නැති වුවත් ඒ උත්තරීතර බුදුගුණ සමුදායෙන් බිඳක් දකින්නට අපි උත්සාහ කරමු. මහා කාරුණික වූද දේවාති දේව වූද බ්‍රහ්මාති බ්‍රහ්ම වූද තුන් ලෝකාග්‍ර භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ඔබ දෙනෙත් අභියස විද්‍යමාන වේවා. අනන්ත බුදු ගුණ බලෙන් ඔබට සෙත් වේවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස.